අයිබෝන් මම දිනේෂ් ඉන්නේ ශ්‍රී ලංකාවේ නැගෙනහිරට වන්නට තියෙන කට්ටපරිච්ඡාන් පාලම උඩ. හරි සුප්‍රසිද්ධ පාලමක්. ඉතින් කට්ටපරිච්ඡාන් කියනකොට මොගොල්ලෝ දන්නවා පුරා දශකයකට පෙර ගත්තොතින් මේක ඇත්තම කියනවා නම් යුද්ධයේ සමරුවක් වගේ. ඉතින් අදට තියෙනවා මම මෙතනින් ආරම්භ කරන්නේ මෙතනින් එහාට යන්නේ සංචාරකයන්ට අමතක වෙච්ච සංචාරකයන් යා යුතුම තැන් ටිකක් හොයාගෙන ශ්‍රී ලංකාවේ සහ විදේශයන්හි සංචාරකයන්ට ඉතා වැදගත් වෙන සුන්දර ගමනාන්තයන් කිහිපයකට. ඉතින් මෙතනින් ආරම්භ වෙනවා අපේ සංචාරය. මම පෙන්නන්නම් දශකයකට කලින් දශකයකමාරකට විතර කලින් මේ තියෙන්නේ සාක්ෂි මේ පාලම් පුරාවට තියෙනවා. මේ තියෙන්නේ පතුරම් සලකුණු. මේ වගේ මෙහා පැත්තෙත් මේ පැත්තෙත් දෙපාර්ශ්වයේම තියෙනවා දෙපසම තියෙනවා සලකුණු යුද්ධයේ ඉතිරි වී ගිය උණ්ඩ සලකුණු. මම හිතනවා මේ වෙද්දි හදවත් වලින් ඒවා හකාමකා වෙලා ඇති කියලා. ඉතින් කට්ටපරිච්ඡාන් වලින් ආරම්භ කරන ගමන අපි යනවා සාම්පූර් දිහාවට. සාම්පූර් වලින් තවත් එහාට සංචාරකයන්ට අතපසු වුණු සංචාරක ස්ථාන ගණනාවක් හොයාගෙන අපි යනවා. එන්න දිනේෂ් එක්ක මේ සංචාරය. ඉතින් අපි අර පාලම පහු කරලා අපි ආව සාම්පූර් පැත්තට තව කිලෝමීටර් 10ක විතර දුරක්. සාම්පූර් වලිනුත් ප්‍රදීපාගාරයට යන මාර්ගය තමයි මේ තියෙන්නේ. ඉතින් මම කියන්න ඕනේ නැහැ මාර්ගයේ තත්ත්වය. ඉතින් එහෙම තමයි. නමුත් මේ පරිසරය වටපිටාව බොහෝ සෙයින් සුන්දරයි. පේනව නේද? වෙනස්ම වටපිටාවක්. ශ්‍රී ලංකාවේදී අර කතාවට කියනවා වගේම මෙන්න ක්‍රියාවෙනුත් අපිට ඔප්පු ගන්න පුළුවන්. කිලෝමීටර් 100ක් 200ක් දුර ගිය ගමන් අපිට හුරු පුරුදු දේශගුණයෙන් සහ හුරු පුරුදු පසුබිම් වලින් ඈත් වෙන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ආයිබෝන් කිව්වේ නෑ ලොකු පිරිසුයි සාන්මල්ලි. ලොකු පිරිස ආයිබෝන් නැද්ද මුකෝ? ආයිබෝන්. ආයිබෝන්. ඉතින් දෙවෙනි වතාවට ආයිබෝන්. ඇත්තම කියනවා නම් මේ මාර්ගය ගොඩක් අබලන්. කොහොම නමුත් අපි යන්නේ සාම්පූර් ප්‍රදීපාගාරයේ දිහාවට. ඔයගොල්ලෝ මම හිතන්නේ දශකයකට විතර කලින් ගොඩක් දකින්න ඇති. ඉතින් මෙන්න අවස්ථාව සංචාරකයෙක් විදියටත් ඇවිල්ලා අපිට බලන්න පුළුවන් සාම්පූර් ප්‍රදීපාගාරය. අපි යමු මේ පැත්තට මේ අබලංගුණු මාර්ගය දිගේ. ඒ කියන්නේ මේකට කවුරුත් ඇවිල්ලාම නැහැ. මේ ට්‍රැවලර්ස්ලා වගේ තමයි. ඒ කියන්නේ පාරවල් වෙන අබලන්නේ. ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කයේ මුහුදුකොටි ක්‍රියාකාරකම් මෙහෙයවන ත්‍රස්තවාදී බලකොටුවක් වූ සාම්පූර් සහ කට්ටපරිච්ඡාන් ප්‍රදේශ දින 20ක් තුළ අත්පත් කර ගැනීමට යුද හමුදා විශේෂ බලකාය ප්‍රමුඛ ආරක්ෂක අංශ සමත් වුණා. මෙම ක්‍රියාන්විතය සඳහා ශ්‍රී ලංකා නාවික හමුදාව සහ ගුවන් හමුදා සහායද නිරන්තරයෙන් ලැබුණා. නැතින් පේනවා සාම්පූර් ප්‍රදීපාගාරය. මම හිතන්නේ දශකයකට දෙකකට කලින් මේක ඇත්තම කියනවා නම් හරි විනාශ බවට ලක් වෙලා තිබුණු රටේ තත්ත්වයත් එක්ක. ඉතින් දැන් සංවර්ධනය කරලා නවීකරණය කරලා තියෙනවා. අපි ගිහලා බලමු මේ දිහාවට. පේනව නේද?
ඉතින් ප්‍රදීපාගාරේ ඉහළට නගින්න තාම අවසරයක් නැහැ. ඒකට විශේෂ අවසරයක් අරගෙන එන්න ඕනේ විශේෂ දවසක. ඉතින් කොහොම නමුත් මේක මේ මැස්පණ අපිට දකින්න ලැබෙන එකත් හරි සතුටක්. නිල් පාට වෙරළ තීරයක්. ඒ විතරක් නෙවෙයි පුදුමාකාර හුදකලාවක් තමයි පේන්නේ. එතකොට අර ඈතින් පේන්නේ අපි ආපු ත්‍රිකුණාමලේ වරාය. අපි එතන ඉඳලා කල්පනා කරා යනවා කියලා මේ පැත්තට. කලින් vlog එකේ දැක්ක ත්‍රිකුණාමල වරාය තමයි දැක්කේ. පේනව නේද? ලානිල් පාට වෙරළ තීරේ සුන්දරත්. අපි යමු ප්‍රදීපාගාර දිහාට. මම ප්‍රදීපාගාරයෙන් ඇවිදගෙන ආව මද දුරක් ඉදිරියට. මේ බලන්නකො මෙතනින් පේන view එක. කොහමද? මේ ශ්‍රී ලංකාව. සුන්දර ශ්‍රී ලංකාවේ නිල්වන් වෙරළ තීරයට මුහුණලා තියෙන සම්පූර් ප්‍රදීපාගාරය. ඉතින් මෙතන තියෙන නිස්කලංකකම සහ සුන්දරත්වය මේ මම හිතන්නේ මේ කැමරා කාචයට හසු කරගන්න පුළුවන් මේ කියලා. ඒ තරම් සුන්දරයි. ඉතින් මම ආරාධනා කරා කැඩිච්ච මාර්ගයකුණත් ඇවිල්ලා මේක බලලා යන්න. නාවික හමුදාවෙන් අවසරයක් ගන්න වෙනවා. ප්‍රදීපාගාරයට එන්න කලින් අවසරයක් ඇතුව අනිවාර්යෙන්ම ඇවිල්ලා බලලා යන්න අමතක කරන්න එපා මේ සුන්දර ප්‍රදීපාගාරය. අපි යමු ඒ දිහාවට. ප්‍රදීපාගාරයේ අවට තියෙනවා මේ වගේ කැඩුණු කොරල් තට්ටුවක්. ඉතින් ඇත්තම කියනවා නම් මේ කොරල් වලින් තමයි වෙරළට එන මූදු රළ වේගය අඩාල කරලා දෙන්නේ. ඒ විතරක් නෙවෙයි පුංචි පුංචි මුහුදු ජීවීන්ට ජීවය සලසන්නේ. ඉතින් අද බොහෝමයක් විනාශ වෙලා. පරේදූපතේ මීට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් සිමෙන්ති නිෂ්පාදනය සඳහා යොදා ගන්න කොටසක්. ඉතින් කොහොම නමුත් හරි දුකයි මැරිලා ගිය ප්‍රාණය අහිමි වූ කොරල් පර දැක්කම. අන්න අර පැත්තට ප්‍රදීපාගාර හරි ලස්සනට පේනවා. එන්න මේ පැත්තෙන් බලමු. මෙතෙන්ට ආය දුෂ්කර පාරකින් එන්න. මෙන්න ප්‍රදීපාගාරයේ අනිත් පැත්ත. අතන තියෙනවා ලොකු පීරිස්ගේ රථය. එයා තමයි අපි මෙතනට එක්කගෙන ආවේ. ඒ විතරක් නෙමෙයි මේ බලන්න. මේ වතුර හරි පිරිසිදුයි. පිරිසිදුයි කියන්නේ පැහැදිලි. හරියට ක්‍රිස්ටල් වගේ. මේ ඉතින් හරිම සුන්දර ගමනාන්තයක්. ඇත්තටම මම වහ වැටිලා ඉන්නේ මෙතනට. ඒ තරම් ලස්සනයි. ඉතින් උත්සාහයක් ගමු. කුරුල්ලෙක් වගේ පියඹලා මේකට රවුමක් ගාලා එන්න. ඉතින් කාල වේලාව හරි සම්පූර් ප්‍රදීපාගාරයට සමුදෙන්න. ඒ විතරක් නෙවෙයි යන්න කලින් කියන්න තියෙන දෙයක් අඟවන්න අනතුරු. මේ පේනවා. මේ තියෙන අලි වසුරු. මෙතෙන්ට එනවා සද්දන්තෙක්.
ඉතින් ප්‍රවේශමෙන් සාම්පූර් ප්‍රදීපාගාරයට ආවොත් කඳුරු බඳින්න එපා. මෙතන අනිවාර්යෙන්ම හස්තිරාජෙක් ආවොත් ප්‍රශ්නයක් වෙන හින්දා. ඉතින් අපි පිටත් වෙමු ඊළඟ ගමනාන්තයට මේ වර්ෂාවත් අරගෙන. අඩු පේනවා නේද? මට එන්නේ අර පැරණි නාට්‍යයක තියෙන කඩපිලක් වගේ. ලොකු පීස් ගන්න අපිට කන්න බඩේරිඟු. මම බඩේරිඟු කන්නේ නැහැ. ඒක මම බාධා කරන්නේ නැහැ. කැමැත්තෙන්. පේනවනේ ආයෙත් බැකෝ එකට අහුණා වගේ තමයි. බඩේරිඟු මං වැඩි කන්නේ නැහැ. ඉතින් මම බලා ඉන්නවා ලොකු වීරස්. ඉතින් තාම මේ සාම්පූර් වාකරේ මේ සේරු නුවර හරියේ තියෙනවා ඒ ගැමි සුන්දරත්වය. ඉතින් ආවොත් එන්න කුඩා දරුවෙක් හරි අරගෙන එන්න. ඒක හරි වටිනවා ඇහැට දකින්න. ඉතින් අපි යමු ඉස්සරහට. අපි මේ යන්නේ මඩකලපු පැත්තට. මඩකලපු පැත්තට යද්දි හම්බෙනවා සුන්දර තැන් විශාල ප්‍රමාණයක්. ඒ ටික මම පෙන්වන්නම්. ඇත්තම කියනවා නම් මේ සංචාරේ පුදුම සහගත විදියට සුන්දර වෙනවා. මම දන්නේ නැහැ හේතුව. ඉතින් අපි බලාගෙන ඉමු. ඔන්න අපිට මුණ ගැහෙනවා. තාම මොකද මේ ටවුන් එක? මහින්දපුර මල්ලසේකර. අපි අර මහින්දපුර ඉඳලා කිලෝමීටර් 25ක 20ක විතර දුරක් ආවා මඩකලපුව දිහාට. එතනින් හැරෙන්න තියෙනවා ලංකාපටුන දිහාට. නමුත් මේ ලංකාපටුන නෙවෙයි. මේ අපි ඉන්නේ පාෂාණ පබ්බත රාජමහා විහාරයේ ඉස්සරහා. අපි යන ගමන් ලංකාපටුන දිහාට. මම මෙතන නැවතුනේ මේ එළිය තියෙන වෙලාවේ පෙන්නලා යන්න යමක් තේන හින්දා. අර තියනා නේද කුළුණක්. මේ තමයි මීට කලකට පෙර රුදුරු ත්‍රස්තවාදයෙන් වෙලාගත් TE සංවිධානයේ රේඩියෝ කුළුණ විදියට භාවිතා කරපු කුළුණ. ඉතින් මේ නායක ස්වාමීන් වහන්සේ තමයි අන්නර ෆයිබර් බුදු පිළිමේ ඔය කුළුණ මුදුනට අරගෙන ගිහිල්ලා එතන ස්ථාපිත කරලා තියෙන්නේ. මම දන්නේ නැහැ නායක හාමුදුරුවෝ දැනට වැඩ ඉන්නවද කියලා. මම මීට අවුරුදු ගානකට කලින් තමයි මේ පන්සලට ආවේ. නමුත් අදටත් ඒ නිස්කලංකයේ පින්භූමිය මේකේ තියෙනවා. මේකේ තියෙනවා බෝධීන් වහන්සේ නමක් අර මෝටාර් උණ්ඩයක් ඇනිච්ච. ඉතින් මේ දෙකම බලන්න අපි එමු ලංකාපටුනට ගිහිල්ලා. මොකද කලුවරටනොත් මට කුල්ල පෙන්වන්න බැරුව යන හින්දා. ලොකු පීරිස් ඕම රිවස් ගන්න අපි ලංකාපටුනට ගිහිල්ලා එමු. හිතන්න එපා. ඒ අම්මා දුවගෙන ඇවිල්ලා කිව්වා මේ මල්ලෙක් ගන්න කියලා. අපි ඉන්නේ ලංකාපටුනේ. ඉතින් මේ මල්ලෙක් ගාර ගන්නකොට මම ආව කීයද කියලා. කැමති ගාණක් දෙන්න.
ඊට පස්සේ සල්කිට දාලා දුන්නා මට හැකියාවේ. කොහොම නමුත් මේ මම දැක්ක මනුස්සකමට ඇයට තුති. ඒ දමිළ ජාතිකාවක්. අපි යමු ඉහළට. මේකෙත් තියෙනවා වටිනාකමක්. අපි කලින් වීඩියෝ එකේ ගිය සෝබා අයිලන්ඩ් එකේ වගේම තමයි මේ පන්සලත් පිහිටලා තියෙන්නේ දූපතට. එක පැත්තකින් කලපුවත් අනෙක් පසෙන් මුහුදත් වෙන විදියකට දූපතක ආකාරයට තමයි මේ විහාරස්ථානේ පිහිටලා තියෙන්නේ. ඒක ඇත්තම කියනවා නම් මේ පන්සලට දානයක් ලැබෙන්නේ නැහැ ගමෙන්. මොකද දමිළ ජනතාව තමයි වටපිටාවේ ඉන්නේ. ඕනුත් උදව් කරනවා පන්සලට සහජීවනයෙන් ජීවත් වෙනවා. ඉතින් නායක හමුදාවෙන් තමයි විශාල වශයෙන් පන්සලට අවශ්‍ය දාන එහෙම ලබා දෙන්නේ. ඉතින් මෙතෙන්ට හරි සුන්දරට පේනවා අවට වටපිටාව. අපි ගිහින් බලමු. ලංකා පටුල මේ හරියට එන්න පුළුවන් මුහුදු මාර්ගයකින් වෙරළට. එහෙම රැගෙන ආපු දන්ත ධාතුන් වහන්සේ හේමමාලා කුමරේ සහ දන්ත කුමරු විසින් අර සන්නාසි වේශයක් අරගෙන එනවා දන්ත ධාතුන් වහන්සේ ලංකාවට. ඉතින් ඒ අරගෙන එන්නේ මෙන්න මේ ලංකා පටුනේ. ඔක තමයි ඉතිහාස කතාව ලංකා පටුන සම්බන්ධ. ඒ විතරක් නෙවෙයි මේ මෙතනින් තියෙන පාලම මේක ඉදි වෙන්නේ මීට දශකයකට විතර කලින්. දැන් දශකයකුත් නෑ බොහොම සුළු කාලයක්. මොකද මම මීට පෙර අවස්ථාවේදී එද්දි මෙතනින් බෝට්ටු සේවයක් තමයි තිබුණේ. මේ මූද හරිම පැහැදිලි ලා නිල් පාටයි. ඉතින් වර්ෂාවේ තත්ත්වයක් තින්දා මහවැලි ගම් මෝයෙන් ත්‍රිකුණාමලයේ ප්‍රදේශයට එකතු වෙන බොර වතුරත් එක්ක මුහුදේ පාට වෙනස් වෙලා තියෙනවා. ඒකම නමුත් හරි සුන්දර තැන. අපි මදේලා කිව්වු මෙතෙන්ට වෙලා අර ඈතින් පේන සුන්දර දසුන් ටික බලාගෙන. ජනේල අයිනට වෙලා මේ වටපිටාව බලාගෙන යන එක හරි සුන්දර අත්දැකීම. අපි ලංකාපට්ටන විහාරේ ඉඳලා ආවා. දැන් මේ පවුනේ වෙරුගල් පාලම. ඉතින් වෙනස්ම අත්දැකීමක්. ඉස්සරහින් පේන හරි ලස්සන කුඹුරු යායක් කරබාණ්ඩු. අපි යමු අපේ ඊළඟ ගමනාන්තයට. ඉර අපිට සමු දෙන්නට මත්තේ. හොඳටම වැස්ස. මේ ඉන්නේ වාකරේ වෙරළ තීරේ බලන්න ආවා. ඇත්තම කියනවා නම් අපි හිතාගෙන ආවේ කඳවුරු බඳින්න. වාකරේ වෙරළ තීරයට වෙන්න මේ තමයි කැලෑව වගේ තිබ්බ වැඩිම කෑල්ල. නමුත් මේකේ දීවන වාඩි ඉදි කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි වර්ෂාවෙන් නොමද සහයක් දෙනවා අපිට. මම හිතන්නේ කඳවුරු බඳින එක ඒ තරම්ම සුබ දෙයක් වෙන එකක් නෑ. මේ බලන්න අපේ ජනතාව කොච්චර සාමකාමීද කියලා මේ බලන්න. ස්තුතියි ජේසුනි හිමාෂ් පුතා. ඒ කියන්නේ මේ සිංහල බෝට්ටුවක්. ඉතින් සිංහල බෝට්ටුවක් වාකරේ වෙරළ තීරේ තියනවා කියන්නේ. ඕ සීතල. මේ මුහුදට වහිද්දී හරි සීතලයි. කියන්නේ මම අත්දැකීම දෙතුන් පාරක්ම වින්දා. මුහුදු වෙරළට සහ මුහුදට වහිනකොට මාර සීතලක් තියෙන. ඒක ගැඹුරු මුහුදට යන්න තව වැඩි වෙනවා කියන්නේ. කොහොමද ඇස්ස අත්දැකීමත් හරි සතුටුයි එහෙම ලබන්න හම්බෙච්ච එක. මෙතන නම් කැම්ප් කරන එක අපරාධයක් නේ. තාත්තන වැස්ස වැඩි. දැක්කනේ ලොකු බේස් බයින බැනිල්ල. කිව්වට අහන්නේ නැහැ කට්ටිය. ඒ අසානේ. කොහොමද වැස්ස තේරෙන්නේ? අපි ටික වෙලා වාකරේ වෙරළ තීරයට වෙලා ඉඳලා යන්. හරි ප්‍රසිද්ධ වෙරළ තීරය. ඉතින් මේ තියෙන වාකරේ වෙරළ තීරය. හරි සුන්දර වෙරළ තීරයක්. හිරුදාවත් එක්ක මෙතනට වෙලා ඉන්නවා කියන්නේ වෙනස්ම අත්දැකීමක්. නමුත් මේ වර්ෂාවත් එක්ක තියෙන සීතලත් එක්ක ඇත්තම කියනවා නම් මෙතන නවතින එක එතන නුවණට හුරු නෑ. නුවණට හුරු වුණත් නවතින එක ඒ තරම්
ශරීර සෞඛ්‍යයට හොඳ නෑ. ඔව් මගේ කුඩේ. ඉතින් අපි ටික වෙලාවක් විතර ඉඳලා යමු. නැවතත් අපි රාත්‍රී නවාතැන්පොළ හොයාගෙන. මේන මම පෙන්නන ලොකු පිරිස් වෙරළ පාගන්න. මුහුද පා. ප්‍රධාන මාර්ගයේ ඉඳලා කිලෝමීටර් 2ක් එකහමාරකට ආසන්න දුරක් අපි ගියා වාකරේ මුහුදු වෙරළ හොයාගෙන. නැත්නම් කියනනම් කඳුරු බඳින්න. ඉතින් මේ ගොවිතැන් කටයුතු කරාට ඇත්තම කියනනම් අම්මා හෝවිල් එක්ස්පීරියන්ස් එක. ඇත්තම කියනනම් මේ මිනිස්සු පදිංචි වෙලා නැහැ මේ ප්‍රදේශයේ තාම. කියන්නේ දැන් යුද්ධය ඉවරලා දශක ගාණක් දශකයක් එකමාරක් වෙලත් 2009 නේ. ඉතින් තාම මිනිස්සු පදිංචි වෙලා නැහැ. මට මේ ගස්සැල් දිහා බැලුවම හිතෙනවා කොච්චර රහස් තොගයක් මේ ගස්සැල් ගහකොළ හංගවගෙන ඇද්ද කියලා. ඒ විතරක් නෙවෙයි ඔන්න බලන්න වැඩ මම පෙන්නන්න. මේවානේ සම්බන්ධ නිල ප්‍රචාරක හරි අපි යමු. අපි ඊළඟ ගමනාන්තයට කළුවරේට ආවා. පාසි කුඩා පැත්ත. ඉතින් අටව ගන්න ඕනේ අපේ කුඩාරම. වර්ෂාවේ 9.6ක් දෙනවා. එයාට වරදක් කියන්න බෑ. මේ ශාක ටිකටත් ඉතින් වතුර ටිකක් එපේ. ටෙන්ට් එක ගාගමු. බලාගෙන ඉන්න. වැස්සේ දෙවිද ටෙන්ට් ගහන දියා. සන්තෝෂෙන්. ඔයගොල්ලෝ නම් තේවිවි බලයි. ටෙන්ට්ස් ගාලා ඉවරයි. පොඩි වැහි පොදක් ආවා. ඒකටත් සාමාන්‍ය විදිහට තෙමෙන්න වුණා. කොහමද වැඩේ ඉවරයි. අපිට තියෙන්නේ නිදා ගන්න. ලස්සන තැනක ඉන්නේ අපි. පාසි කුඩාවල එක් අන්තයක. ලස්සන view point එකක් තියෙනවා අපිට මීටර් 50ක් 20ක් වගේ එහායි. ඉතින් ඒක බලන්න යන්න පුළුවන් හෙට උදේම සන්රයිස් එකත් එක්ක නැගෙනහිරට ඉර පායන විදිහ හරි ලස්සනයි. නැගෙනහිර කියන්නේ ඒකනේ. ඉතින් සුබ රාත්‍රියක් හෙට උදේම අපි හම්බ වෙමු. එහෙනම් ඊන මල්ලක් තියෙනවා හෙට උදේ ලස්සන සන්රයිස් එකක් බලන්න පුළුවන් ඒක. සුබ රාත්‍රියක්. good night guys. good night කියමු බා. හරි සරල විදියට good night. okay good night එහෙනම්. bye. good morning. මෙන්න නැගෙනහිර දිශාවට ලංකාව ඉර පායගෙන එනවා. මට හිතුනේ නෑ තනියෙන් මේක රස විඳලා පැත්තකටලා ඉන්න. බලාගෙන ඉමු ඉර පායගෙන එනකම්. මං යනවා වෙරළ දිහාවට. බලාගෙන ඉමු. ඉර පායගෙන එන එක විතරක් නෙවෙයි. ඔයාලට පේනවද? අපේ ටෙන්ට් එකයි වාහනේටයි මැදින් තියෙන ලස්සන දේ දුන්නේ. ඉතින් මේ සෝවාදාම හරි සුන්දරයි.
මන් දන්නේ මේක හරියට තෑග්ගක් වගේ වලාකුලින් බර වෙච්ච අහසක එක පැත්තකින් ඉර පාගෙන එනකන් අපි බලාගෙන ඉන්නකොට අනිත් පැත්තෙන් වර්ණවත් දේ දුන්නක් ඇවිල්ලා අපි දිහා බලාගෙන ඉන්නවා. බලන්න ලස්සන. ඉතින් වාසනාව තමයි. අපි මේ වෙරළට වෙලා ටික වෙලා ඉතින් තව ටික වෙලා කියයි ඉර පායගෙන එන්න වලාකුලින් බර අහසක් එන්න. ඉතින් ඇත්තම කියනවා නම් ඉර වහගෙන පේන්නේ. ඉතින් අපි ටෙන්ට් එක අකුලනකම් ඕගොල්ලන්ට පුළුවන් බලාගෙන ඉන්න. ටෙන්ට් එක අකුලන දිහායි තව පොඩ්ඩකින් ඉර පොඩ්ඩක් කරේ ඔළුව දාලා බලයිද කියලා. මෙතෙන්ටලා බලාගෙන ඉන්න. ඉර උදා වුණේ එහෙමයි. නැගෙනහිර මුහුදු වෙරළ. දෙවෙනි වතාවටත් good morning. ඔය මාත්‍ර දෙන්නත් good morning කිව්වොත් මොකද? හරි. අපි යමු අන්නර ඉසව්වට. උතන තියෙනවා විශාල ගල් පර්වත වගේ. එතන ඉඳලා අපිට පුළුවන් මේ මුහුදු දිහා තවත් හොඳට බලාගෙන ඉන්න. අනිත් එක එතන හරි සුන්දරයි. යමු ඒ දිහාවට. වෙරළ දිගේ ඇවිදගෙන එනකොට මේ මට හම්බුණු සුවාදාවේ තෑගි. අනේ මියගිය බෙල්ලෝ කොරල්පා. ඉතින් මම හිතන්නේ අහිතක් වෙන එකක් නෑ මේ ටික මම ගත්තට. කවුරු හරි ඇත්තටම ඕන කෙනෙක් ඉන්නවා නම් මට කියන්න මම එකක් හරි දෙන්නම්. මතක හිටින්න. මඩ කලපුව සහ ශ්‍රී ලංකා. ඉතින් අපි ආව ඉස්සරහට ඇවිදගෙන ආගර දිහාවට තමයි යන්න තියෙන්නේ. වෙරළයින් යන් අතන ගෙන අවදානෙන් යන්න ඕන මේ හරියේ මුහුදු සර්පය බොහොම සුලභයි. ඒ හින්දා මේ අවදානෙන් යන්න ඕන. අනිත් එක මේ කොරල් ඇවුනොතින් ඒකත් විසයි. තව ඉන්නවා මුහුදු ජීවීන් ශරීරයට විෂ. ඉතින් අවදානෙන් යන්න ඕන මුහුදු වෙරළක යනකොට. විශේෂයෙන් මිනිසුන් ලේසියකට ගැවසෙන්නේ නැති. ඉතින් අපි යමු ඉදිරියට මේ බලන්න. කෙවින් ආවා. අපි අර ලස්සන ගල් පර්වතයේ දිහාවට. මේ පැත්තෙන් තියෙනවා ෆයිනස් ගස්. ඉතින් මේ ඇත්තම කියනවා නම් අපිට ෆයිනස් ගස් දකින්න හම්බ වෙනවා මුහුද ආශ්‍රිත ගොඩාක් වෙරළවල, විශේෂයෙන් කළුතර පානදුරේ වගේ. මට හිතන විදියට මම දන්නේ මේක අනුමානයක් විතරයි. මට සමහරවිට හිතෙනවා ඉංග්‍රීසි පාලන සමයේදී වගේ මුහුදු මාර්ගයෙන් ලී ප්‍රවාහනය කරේ. ඒ කියන්නේ ගංගා ඇලදොල මාර්ගයෙන්. ඉතින් එතකොට ෆයිනස් ගෙඩි මුහුදට වැටිලා මේ ඇලදොලට වැටිලා මුහුදට එකතු වෙලා ආයේ රළත් එක්ක ඇවිල්ලා වෙරළේ තැම්පත් වෙලා මේ වගේ ෆයිනස් ගස් වෙන්න ඇති කියලා. ඒ අවටම තියෙනවා පතොක්. පතොක් ශාක වැවිලා තියෙනවා නම් විශාල වශයෙන් අලියැත්තු වෙන්නේ නැහැ කියනවා. මම දන්නේ නැහැ ඇත්ත නැත්ත භාවය කොහොම නමුත් එහෙම කියනවා. ඉතින් ඔන්න කතාවෙන් කතාව අපි ආවා අර සුන්දර view point එකට. පේනනේ. මෙතන වෙනම ලෝකයක්. කුරුල්ලන්ට තෝතැන්නක් වෙච්ච ගල් පර්වතයක්. මේක මිනිස්සුන්ට තෝතැන්නක් වෙච්ච ගල් පර්වතයක්. අන්න එනවා වෙරළ දිගේ ලොකු පිරිසුයි සාන්මල්ලි. අර පේනනේ මගෙන් නෙවෙයි ලොකු පීරිස් කෙනෙක් ඉල්ල ගන්න පුළුවන් සිප් එකට ගොඩක්. ඒවලට එකතු කරලා ඇති.
මරු තැනනේ. මෙයාගේ තියෙනවා මේ අල්ලිගල. අපේ කැබිලිත්ත පැත්තට යද්දි හම්බෙන්නේ ආරුගම්බේ පැත්තේ. ඒක. අකුළු ඉතින් අපි නවාතැන් ගත්ත තැනට සමුදීල යනවා මේ බලන්නකෝ. සුන්දර වෙරළ තීරයක් තියෙන්නේ. ඉතින් ඇත්තම කියනවා අපි දැන් උදේට කන්න ගන්න ඕන මොනවාරි හොයාගන්න. හරිම බඩගිනි. මේ පේනානේ යන්න තියෙන මාර්ගේ. ඉතින් වෙලාවකට හිතනවා මේ මඩ කලපුවද කියලා. ඒ තරම් සුන්දරයි. නේ ලොකු පීරිස්. ඉතින් අපි යමු කන්න දෙනක් හොයාගෙන. සෑහෙන්න බඩගිනි. සෑහෙන්න බඩගිනි. ඉතින් කොම්මාරි උදේට කෑම කන්න හිතාගෙන පාසෙකුඩා ඉඳලා මඩ කලපුවට එනකම් මෙන්න මෙතනින් තමයි වවුඩුදුව පැත්තට යන්න තියෙන්නේ. අපි එන ගමන් එමු එහට. අපි යම් මඩ කලපුව දෙහාට උදේට කෑම කන්න තැනක් හොයාගෙන. ඉතින් විශ්වාස කරනවා මඩ කලපුවේ රසට කෑම ටිකක් කන්න හම්බෙයි කියලා. සැලකිය යුතු දුරක් අපි යමු ඉස්සරහට. මේ දකුණු පසින් තියෙන්නේ මඩ කලපුව. ඉතින් වම් පසෙන් දෙනවා මුහුදු වෙරළ. අපි යනවා මුහුදු වෙරළට බඩට මොනවාරි ටිකක් දාගෙන. හරි කාර්ය බහුලයි මේ පාර. කාර්ය බහුලයි කියන්නේ වාහන ටිකක් තිබුණට හරි කලබලයි. ප්‍රවේශමින් යන්න මේ පැත්තට ආවා. අපි කන්න යන්නේ රජ කෑම. මෙතන තියෙනවා පූරි, අනියන් ගී මසාලා තෝසේ, ගී තෝසේ, නෝමල් තෝසේ. ඉතින් මඩකලපුව පැත්තට ආවොතින් ඒ විදිහට හරියට කෑම වේලක් කාලේ යන්න ඕන අනිවාර්යයෙන්. නැත්නම් අපරාධයක්. ඉතින් මෙතන මොකද්ද බිස්කිට් ක්‍රිෂ්ණ කැෆේ නේ. මේ ක්‍රිෂ්ණ කැෆේ කියලා ශ්‍රී ක්‍රිෂ්ණ කැෆේ කියලා. හොඳ තැනක්. අර පැත්තෙන් පේනවා කලපුව. ඔය වැඩි කතා කරන්න බෑ කන්න තමයි දෙන්නේ. මේ අනියන් ගී මසාලා තෝසේ. ආරයි. මේ පූරි මම බැලුවා ඇතුලේ මොනවද තියෙනවද කියලා නෑ. ඉතින් එහෙනම් අපි රස විඳිනවා මඩ කලපුවේ නම් අපේ උදෑසන ආහාර. කෑම කාලා ඉවරයි. අපි ඉන්නේ මඩ කලපුවේ තවම. අපි යමු තියෙන ලස්සන තැනක් බලන්නයි නාන්නයි. අපි යන් ඒ පැත්තට. බලාගෙන ඉන්න. ඇත්තටම මේ එතන හරි ලස්සන තැනක් තුඩුවක් වගේ තියෙන. මම එතනටම ගිහිල්ලා එතන විස්තර ටික කියන්න. ඕව ඉන්න. මේ රූපරාමයේ තියෙන විශේෂත්වය. මට කියන්නකෝ මං කියන්න කලින් බලන්න. මේ තියෙන වාහනය පයින් ගස් ටිකක් තල් ගහ. ඉතින් තල් ගහක් කියන්නේ තල් කුරුම්බ තේනවා. ඉතින් අපිට හම්බුණා
තල් කුරුම්බ කඩාගෙන යන අපේ මාමා කෙනෙක්. එන්නකෝ කුරුම්බ ගෙඩියක් දෙන්නම් කියලා. අර ඉන්නේ. එන්න කිව්වා. දෙන්නම් කියලා. අපි යන් තල් කුරුම්බ ගෙඩියක් බොන්න අර මාමාගේ ගෙදර. අන්න අතෙන් තමයි යන්න තියෙන්නේ. වෙනස් අත්දැකීමක් වෙයි. මේ වැටට ගහලා තියෙන්නේ තල් අතු. දැන් අපේ රටේ දකුණු පැත්තට යන්න පොල්ලත්තෙන් වැඩ ටික වැඩි වෙනවා වගේ ඉහළට උතුරට නැගෙනහිරට එන්න තල්ලත්තෙන් වැඩ වැඩි වෙනවා. ඉතින් ශාක දෙක විවිධ වුණාට එකම පොළොවක වෙන ශාක. ඉතින් සහජීවනයේ හැමතැනම තියෙනවා. ඉතින් අපි යමු ගිහිල්ලා තල් කුරුම්බ ගෙඩියක් බොමු. ඊළඟ අවසරයි. මෙතන මොනවාරි පෝරණයක්. වගාවක්. ඉතින් මේකටත් පින තියෙන්න ඕනේ නැගෙනහිර ගෙදරකට ඇවිල්ලා තල් කුරුම්බයක් බොනවා කියන්නේ වෙනම දෙයක්. මෙතන එහා පැත්තේ තියෙනවා කලපුවක්, තුඩුවක්. මං ගිහිල්ලා මෙතන විස්තර කියන්න. තල් කුරුම්බයක් බීලා. බලමු මේ මොනවද දුම් දාන්නේ. මේකක් පත්තන ලිපක්. හේතුවක් ඇති. කුකුළු පාම් නැද්ද? එපා මාමා පුටු එපා. පුටු එපා. අර අතර පේන තල් ගස් වලයි තව අර ටිකේ බැලුවා. ඇත්තම කියනවා නම් මේ බොන්න පුළුවන් තත්ත්වේ තල් කුරුම්බ නැහැ. ඒ කියන්නේ ඔක්කොම ලපටි තියෙන තේ මාමා කියන අපරාධය අර කුරුම්බ වගේ තියෙන එක නැති හින්දා. ඊට පස්සේ මාමා කිව්වා අපිට කල්ලා දෙන්නම් කියලා කුරුම්බ ගෙඩිය. අනේ ඉතින් මනුස්සකමනේ නේද? අඳුරන්නේවත් නැති අපිට. මාමා බලාගෙන පුදුමාකාරක් මේ දෙන්න වෙනවා බොන්න. සාමාන්‍යයෙන් කුරුම්බ ගෙඩියක් බිවම අපි මේක තියන්නේ මේ අතට. අපි ඩෙංගු මදුරුවෝ ඉන්න. මම තිබ්බෙත් ඒ අතට. හැබැයි මේ මාමා කිව්වා තියන්න කියලා උඩ අතට. ඔයාලා දන්නවද හේතුව මොකක්ද කියලා? මේ නැන්දයි මම විතරයි ඉන්නේ. දුවයි පුතයි මේ මඩකලපු ටවුන් එකේ. මට කිව්වා කැඩිච්ච දෙමළ භාෂාවෙන් තියන්නකෝ උඩ අතට කොම්බේ. ඉතුරු වෙච්ච කුරුම්බා කාක්කොන්ට කන්න. දැන් ඒක මහා පුදුම දෙයක්. මේ පුංචි මිනිස්සයාගේ හදවතේ මනුස්සකම දෙන යෝධයෙක් තරම්. රුපියලක්වත් ගන්න කැමති වුණේ නැහැ බලෙන්ම. කීයක් කර අත මිට මෙලව නැන්දයි මම විතරයි ඉන්න හදිසියට බේතක් කරගන්න. ඉතින් අපි යමු මුහුදු වෙරළ දිහාවට. මට හරි සතුටුයි. මේ සෝබාදාම මුණ ගස්සනවා සොඳුරු චරිත. මේ සෝබාදාම මුණ ගස්සනවා සොඳුරු තැන්. මම දන්නේ මේ ගමන පුරාවට මේ මුණ ගැහෙන සොඳුරු මිනිසුන් සොඳුරු තැන් අපේ හදවත තවත් සුවපත් කරනවා. කොයිතරම් ලස්සන මිනිස්සු මේ ලෝකේ ජීවත් වෙනවද? ඉතින් අපි යමු වෙරළ දිහාවට. මේ මාමට සම දීලා ரொம்ப நல்லம் போயிட்டு வரேன் மாமா. ஓ போயிட்டு வாருங்க. இங்க பியானோ மாமாவோட சமதியில කුරුම්බ බීලා ආපු ලස්සන නවාතන තමයි මේ. ඔයගොල්ලෝ දැක්කොත් මඩකලපුව ඔයගොල්ලෝ ලංකා සිටියේම අරගත්තොත් මඩකලපුවේ තියෙනවා මඩකලපුවට එහයින් තුඩක්. ඒ තුඩට තමයි අපි යන්නේ. මේ ෆාම් ගස් අතරින් මේ තුඩේ කෙළවරට යන්න පුළුවන්. එතන හරි ලස්සන view point එකක්. ඇත්තම කියනවා මේ වීඩියෝ එකේ මේ තැන් කිහිපයක් තියෙනවා. නමුත් මේ තැන් කිහිපයට යන්න ටිකක් විතර අපහසුයි. මේකේ වීඩියෝ එක දැක්න කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක වරුවෙන් දවසින් යන්න පුළුවන් කියලා. ඇත්තම කියනවා නම් මේකට දවස් 2-3ක් කැප කරන්න වෙනවා. මම මේක කිව්වේ කවුරු හරි මේ සංචාරය සැලසුම් කරනවා නේ ඒකට පහසුවක් වෙයි කියලා. කොහොම නමුත් මේ බාන්න සුන්දරත්වය මේ අන්දේශයක නෙවෙයි මේ සුන්දර ශ්‍රී ලංකාවේ පේනවා නේද? මේ ෆයින් කැලේ
අපි මේ ෆයින් කැලේ අතරින් එමු එනගම. මුලින් යන්න ඕනේ අපේ අර ඈතින් පේන සුන්දර ගමන. ගිහින් බලමු. මේ මම ඉන්නේ හරි සුවිශේෂී තැනක. මෙයාට පේන්නේ මඩ කලපුව. ඉතින් මඩ කලපුවෙන් ඒ තියෙන වතුර ඌදට වැටෙන මෝය තමයි අර ඇතින් පේන්නේ. ඌදත් එක්ක මේ කලපු ජලය එකතු වෙන එතනින්. ඒ විතරක් නෙවෙයි. අර ඈත තියෙනවා පැල්පත්. ඌදු දීවරින්ගේ වාඩි. මෙතනට එන්න ඕන තැනක් හරියට මට අර දුබායි වල කාන්තාරයකට ආවා. ඒලානේ. එයා සිතා මේ දොටෝ දෙන්නේ. ඒ හරි ලස්සනයි. මේ තලකොළ වෙච්ච කලපු තීරය, ෆයින් කැලේ, ඒත් එකම කලපුව, ඈතින් පේන ත්‍රිකුණාමලේ ප්‍රදීපාගාරය. ඒතරක් නෙවෙයි සුන්දර තීරය. නමුත් එක ප්‍රශ්නයක් තියෙනවා අපිට නාන්න වෙන්නේ නැහැ. අසල වැඩි මෙච්චර අලු පුරුදුක නානවා කියන්නේ සංචාරකෙක් විදියට ඉතින් නම් පීන මේ මෙතන සුන්දර ස්ථානේ බලායන එක ඉතින් මොයේ කට එක පත්තලංගුණ්ඩුවේ මතක ඇති. පත්තලංගුණ්ඩුවේදී අපි කැම්ප් කරෙත් මේ වගේ මොයේ එක කෙලවරේ. මම ඉතින් ප්‍රථම වතාවට තමයි ගිහලා මොයේ කටේ කැම්ප් කරේ. එපා කියලා. මේ බණ්ඩාර වෙලවත් නුවරඑළියවත් නෙවෙයි. මං කිව්වට විශ්වාස කරන්න පුළුවන්. මේ මඩ කලපුවේ කලපුවත් මුහුදත් අතර තියෙන බිම් තීරය. හරියට අර කළුතර කැලිඩෝ වෙරළ තීරය වගේ. ඉතින් මේක කුරුල්ලන්ට පාරාදේශයක්. ඒ විතරක් නෙවෙයි අපිටත් පාරාදේශයක්. මගේ ඇස් වශී කරා මේ සුන්දර දර්ශනය මේ බලන්න. පුදුමාකාර ලස්සනක්. වෙරළේ හඬත් එක්ක මේ ෆයින් කොළවල ශබ්දයත් එක්ක මවන්නේ අමුතුම නිහඬියාවක් මිහිරියාවක්. හරියට එක්ක පෙළට වගා කරපු ෆයින් වගාවක් වගේ. මම දන්නේ නැහැ කොහොමද මෙහෙම හරි පේලියට මේ ෆයින් කැලේ හැදුනේ කියලා. පුදුමාකාර ලස්සනක්. සැබවින්ම පුදුමාකාර ලස්සන. වංගෙඩිකල දිහාවට එහෙම නැත්නම් මේ බණ්ඩාරල බදුල්ල පැත්තට යන්න අවශ්‍යම නැහැ. ෆයින් කැලේ එකක් දැකීම ගන්න මේ වගේ තැනකටත් එන්න පුළුවන්. ඇවිල්ලා සුවසේ නිදහසේ අත්විඳින්න පුළුවන්. මඩ කලපුවට ආවොතින් ඔන්න ඕගොල්ලොත් ආවා දිනේෂ් එක්ක ප්‍රථම වතාවට මඩ කලපුවේ තියෙන මේ විශාල ෆයින් කැලේට.
අපි ඈතින් ඉඳලා දැක්කේ මෙන්න මේ සුන්දර පාලම. ඔයගොල්ලෝ දන්නා මඩ කලපුව කිව්වම කල්ලඩි පාලම. 1924 තමයි මේ යකඩ පාලම ඉදි කරලා නිම කරන්නේ. ඉතින් පේනවානේ හරි ශක්තිමත් යකඩ වලින් නිර්මාණය කරපු සුන්දර පාලමක්. 1924 මේ පාලම ඉදි කෙරුවට මේකට නම වැටෙන්නේ ලේඩි මැනින් පාලම කියලා. ඒ නම වැටෙන්නේ ආණ්ඩුකාරවරයාගේ බිරිඳගේ නමින්. ඒවකට මේ ප්‍රදේශය පාලනය කරමු. නමුත් කාලය ගෑවෑමෙන් ලේඩි මැනින් කියන නමට වෙනස්ව මිනිස්සු භාවිතා කරන්න ගන්නවා කල්ලඩි පාලම කියලා. අපි දැන් ගිහින් ආවේ මෝයේ වැටෙන තැනට. ඉතින් කල්ලඩි ප්‍රදේශයේ පිහිටලා තියෙන හින්දා මේ මඩ කලපුව එහා මෙහා යන්න සුදුසු විදියට හදපු පාලමක් හින්දා ඉතින් කියන්න ගන්නවා කල්ලඩි පාලම කියලා. ඉතින් මමත් කියනවා මේකට කල්ලඩි පාලම කියලා. ගම්මුත් එහෙම කියයි. ඉතින් අපි අවිදගම ගෙන යමු මේ කල්ලඩි පාලමේ. මීට දකුණු පසෙන් තියෙනවා අලුතෙන් ඉදි කරපු කල්ලඩි පාලම. දැනට මේ කියන්නේ පාපැදි යතුරු පැදි විතරයි. ඉතින් කුරුල්ලන්ට තෝතැන්නක් වෙච්ච කල්ලඩි පාලම තමයි මේ. කුරුල්ලෝ විතරක් නෙවෙයි මේ පාලමට ගීතත් බිහි වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ විශ්වාස කරයිද දන්නේ නැහැ මේ කල්ලඩි පාලමයට මාළුව සින්දු කියනවා. එහෙම තමයි කියන්නේ. ඉතින් ඉතිහාසයේ යුද්ධයට කලින් මේ මිනිස්සු හරි සමගින් ජීවත් වෙලා තියෙනවා. ඉතින් පසු කාලයේනේ යුද්ධයත් එක්ක ජනමාර්ගික ගැටුම් ඇති වෙලා මිනිස්සු බෙදිලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ කතාව අලෙලා කරපු සුන්දර නිර්මාණයක් තියෙනවා. ගුණදාස කපුගේ ගායනා කරන කල්ලඩි පාලමයට සින්දු කියන මාළුව. අද නැවතත් ඒ මාළුවන්ට පුළුවන් සින්දු කියන්න. මොකද මේ රටේ යුද්ධය නැතුව ගිහිල්ලා සාමකාමී තත්ත්වයකට රටපත් වෙනවා. ඉතින් අපේ නායකින්ගේ මනසත් තව ටිකක් දියුණු වුණා නම් එයාලත් මේ රට දියුණු කරයි. මේ සාමකාමී ජනතාවට ජීවත් වෙන්න සුදුසු රටක් බිහි කරන්න. ඉතින් මම කොහොම හරි කතාවෙන් කතාව ආවා කල්ලඩි පාලමේ මැදට. ඉතින් මෙතනින් ඉඳලා බැලුවම මට පෙන්වන්න පුළුවන් අර අපි කලින් ගිය මෝයකට තිබුණු පයින් කැලි. පයින් කැලි. අපි ගියෙත් පයින් තමයි. මෙන්න මෙතනින් බලන්න. මේ ඉන්නේ මඩ කලපු කොටුව ඇතුලේ. ඉතින් දැනට රජයේ දිස්ත්‍රික්ක ලේකම් කාර්යාලය පවත්වාගෙන යන්නේ මඩ කලපු කොටුවේ. ඉතින් මේ බලන්නකො මේ තියෙන්නේ පුරා විද්‍යා වටිනාකමින් හෙවි ගොඩ නැගිලි. ඉතින් තව ටික දවසින් මේවා විනාශ වෙලා යයි ප්‍රාදේශීය ලේකම් කාර්යාලයත් එක්ක. ඉතින් මං හිතන්නේ මෙතනින් එහා පැත්තට ගියොත් කොටුවේ අනික් අන්තයට යන්න පුළුවන්. අපි ගිහලා බලමු. මෙන්න දෙනවා කාලතුවක්කු. රාජකීයයන්ගේ සංකේත. ඒගොල්ලෝ ඒවා දාලා තමයි පසු බැස්සේ. මම ඒක හිතනවා. මොකද අපෙත් ඉන්නේ නැති දක්ෂයෝ. ඉතින් මෙතනට පේනවා කල්ලඩි පාලම හරි ලස්සනට. සහෝදරත්වයේ පාලම, සින්දු කෙනුයි මාළුවෝ ඉන්න පාලම. මේ මාළුවෝ ඉන්න පාලමට මෙහයින් තමයි තියෙන්නේ මඩ කලපු බලකොටුව. මේ තියෙන්නේ මඩ කලපු බලකොටුව. ඉතින් ප්‍රාදේශීය මේ දිස්ත්‍රික් ලේකම් කාර්යාලය මෙතන පවත්වගෙන ගියාට මේක ඉදි කරන්නේ 1628 දී. පෘතුගීසීන් විසින් 1628 දී පෘතුගීසීන් මේක ඉදි කරාට 1638 මැයි 16
මේක ලන්දේසින් අත්පත් කරගන්න. කොහොමද ඒක? 28 38 අවුරුදු 10ක් යනකොට මේක අත්පත් කරගෙන. එතන ඉඳලා කතාව කියන්න. බලා ඉන්න කල්ලරි පාලම දිහා. එදා 638 ලන්දේසීන් මේක ආක්‍රමණය කරලා අල්ලගත්තට නැවත 1745 දී ඉංග්‍රීසීන්ගේ පාලනයට නතු වෙනවා මේ මඩ කලපු කොටුව. ඉතින් කොහොම නමුත් මම හිතන්නේ අර මුලින්ම දැක්ක කාලතුවක්කුවේ තියෙන රාජකීය සලකුණු එක්ක හැංගෙන්නේ සමාජයට ඒ කාලතුවක්කුව ඉංග්‍රීසීන්ගේ විය හැකි. අර අපේ සීගිරිය රාජධානිය වගේ තමයි. මේකේ තියෙනවා මේ දිය අගලක්. අපි ඇතුළටම යන්න අතනින්. ඉතින් මේ වටා තියෙනවා දිය අගලක්. සීගිරිය දියාගල් හොයාගත්තේ ඉංග්‍රීසි ලන්දේසි පෘතුගීසි මේ ලංකාවට එන්න කලින් ඉඳලා. එතනක් තියෙනවා හරි ලස්සන ඉතිහාසයක්. ඉතින් මේ තාක්ෂණය ඉංග්‍රීසින් ලන්දේසින් පෘතුගීසින් ලංකාවට අරගෙන එනකොට ඊට කලින් සීගිරියේ මේ තාක්ෂණය තිබිලා තියෙනවා මීටත් වඩා හොඳින්. ඉතින් මේක මගේ හදවතේ තියෙන දෙයක් විතරයි. සීගිරියට ගියොත් ඔයගොල්ලන්ට ඒක තේරුම් කරගන්න පුළුවන්. සාක්ෂිත් සහිතව. ඉතින් අද දිස්ත්‍රික් ලේකම් කාර්යාලය තමයි මෙතන තියෙන්නේ. හරි නිස්කලංක වටපිටාවක්. හොලගත් එක්ක හැබැයි මට හිතෙනවා මීට වැඩිය වටිනාකමක් මේ පෞරාණික ස්ථානයට දෙන්න නම් ඒක සාධාරණයි කියලා. ඉතින් මඩ කලපුවට අපි සමුදුන්නා. මඩ කලපු කොටුව එතකොට අර අලුතෙන් ඉදි කරලා තේනවා මඩ කලපු ගේට් කියලා ලස්සන නිර්මාණයක්. ඉතින් අපි ඒ ටිකට සමුදේලා අපි දැන් මේ පල්ලම් බහින්නේ වෙනස්ම පැතිකඩකට. මතක ඇති අපි සාම්පූර් වලට ගියා. ඒ වගේ තමයි මේකත් වෙනස්ම පැතිකඩක්. මේකේ මතක සටහන් ගොඩක් තියෙනවා. අපිටත් යම් යම් සම්බන්ධතා තියෙන මතක සටහන්. ඉතින් මේ යන්නේ වවුනතිව් පැත්තට. වවුනතිව් කිව්වම ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් වවුනතිව් පාලම හම්බෙනවා අපිට. බලාගෙන ඉන්න හරි ලස්සන පාලමක්. ඒ වගේම කතා ගොඩක් තියෙන පාලමක්. වවුනතිව් පාලම මේනා නේද? හරි ලස්සන පිහිටීමක තියෙන අර ටික සම්පූර්ණ හරිත පැහැයි. ඉතින් මේ වවුනතිව් පාලම හරහා මේ පැත්තට කියන්නේ මඩ කලපේ ඉඳලා වම් පැත්තට ඒ කාලේ හරි අමාරුයි යන්න කියන යුද්ධ කාලේ. ඉතින් වවුනතිව් ප්‍රදේශවල වවුනතිව් වලට එහාට වෙන්න මේ රට වාදී සාමය උන්නතිය වෙනුවෙන් මේ මනුෂ්‍යත්වය හදන්න මේ රට තුළ නිදහස ඇති කරන්න දිවි දුන්නු මිනිසුන් ඉතින් අපි අද මේ නිදහසේ වවුනතිව් පාලමෙන් ගමන් කරන්නේ එයාලේ කරපු කැපකිරීම නිසා. ඉතින් මම මතක් කරනවා යුද හමුදාව, පොලිසිය, පොලිස් විශේෂ කාර්ය බළකාය, ගුවන් හමුදාව, නායක හමුදාව, ඒ සියලු දෙනාම සහ ඒගොල්ලොන්ගේ පවුල් වල අයට, ඒ වගේම රට වෙනුවෙන් දීපදු සියලුම තරුණයන් වෙනුවෙන් ඔවුන්ට හොඳක් වේවා මේ සබඳහමේ රටවල්. ඉතින් වවුනතිව් පාලම දිගේ අපි යමු ඉදිරියට. අපේ ඊළඟ ගමනාන්තය. වවුනතිව් දිහාට එද්දී හම්බෙනවා මෙන්න මේ ගේ. මට මේක කෝවිලක් වගේ පේනවා. මම දන්නේ නැහැ කොහොම නමුත් මේකේ තියෙනවා මේ බලන්න. උණ්ඩ සලකුණු. ඒ උණ්ඩ සලකුණු වහගෙන ඇවිලා වැල් සුබාදාම යුද්ධයෙන් කළ සිදුරු වහලා දානවා. ඉතින් මේවත් මතකයන්. ඇත්තම කියනවා නම් සංචාරය කරනවා නම් ඒ අපේ අතීත ඉතිහාසයේ වෙච්ච දේවල් එක්ක මේවත් යම්කිසි මතක සටහන්. දැන් ඇත්තටම ෆොටෝ ෂූට් එකක් කරන්න පුළුවන්.
විදියට තියෙනවා. අපි වාහනේ තියාගන්න. වවුණු තියු කියන්නේ ඇත්තම කියනවා සංචාරකයෙක්ට ඇවිල්ලා බලලා යන්න සුදුසු වටපිටාව. මොකද මේ ඈත මෑත වෙල්ලා එක්ක සොඳුරු යන් ආ. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ මේ මඩ කලපුවේ ඉඳලා මහාවයට. අපි වවුණතිව පාලම ආරා අර යුද ස්මාරක ටික මේ මතක සටහන් ටික මැද්දෙන් ආවා මහාවයට. මහාවෙන් අපි යන්න තියෙන්නේ 18 වංගුව ආරා. ඉතින් හිතනවා 18 වංගුවේ ඉඳලා මේ ආස පැහැදිලි වුණොතින් අපිට ඉරුගේ නික්ම යෑම බලාගෙනම යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් යමු ඉදිරියට. ගිහිල්ලා හොයාගන්න උණු වතුර වලින් වාහනේ නවත්තලා යන්න දෙනවා මේ වගේ කොරිඩෝ එකක් දිගේ. පුංචි සල්පිලක් මැදි උණුදිය ලිං දා. දැන් අපි යන් උණුදිය ලිං දා. දෙලිමල් දිනවා වතුර දිනවා කන්න ගොන්න පුතෝ හපුරු එනවා බල අපි. එනවා නේද? අපිට මේ ත්‍රිකුණාමලයේදී හම්බෙච්ච උණු දියලින් වගේ නෙවෙයි මේ මහා බ්ලෝදිය වගේ. එතන මේ අර කිව්වා වගේ පාෂාණ ප්‍රතික්‍රියාවේ ඒකේ අර ඵලයක් විදියට මේවා හරි රස්නේ. මම උන විද්‍යාත්මකවම කිව්වා පුදුමාකාර රස්නේ ලෝදිය වගේ. මේ බුබුලු දාන එක මේක ඇත්තට මේ ඒක ටිකක් හොඳයි. මෙන්න මේක නෙවෙයි මෙන්න මේක නගර මේ ලෝදිය ඒකම කහපාට කිච්චන දා නාමද අපි නාම යක්කු වගේ ඉන්නේ මඩ කලපුවේ ඉඳලා නාන්න තැනක් වගේ ආපු ගමන අන්තිමට මහාවේ උණු දියලින් වලට මාව වෙන ලොකු බේස් ලෑස්තිලා දෙන්නේ පිහිනුම් ඇඳින් ටික ඇඳගෙන උණු දියලින් අපි නාම सीधल में रास्ते අපි යනවා දැන් මේ මහාවය පැත්තට. දවල්ට මොනවාරි කන්න ඕනේ. කාලා පිටත් වෙන්න. ඒ විතරක් නෙවෙයි. ත්‍රිකුණාමලයේ තියෙන උණු දියලින් තියෙනවානේ කින්නියාවල. කින්නියාවල තියෙන උණු වතුර ලිං වලටත් වැඩිය මේ මහාවය උණු දියලින් වල වතුරේ උෂ්ණත්වය වැඩි. එහෙම තමයි එතන මේ නිලධාරියෝ අපිට කිව්වේ. අපිට දැනුණා. අපිටත් ඒක හොඳට දැනුණා. සානමල්ලිගේ ඇයි බබ තාම දැවිල්ලා ඒක. දැවිල්ලා ඉන්නේ? ඉතින් ඔන්න මේ පැත්තෙන් ගියොත් අපිට යන්න පුළුවන් නුවරගල තැන්න පැත්තට. ඉතින් අපි එහෙ ගිහිල්ලා වාලිඹේ නුවරගල බලාන මොකද ආයෙ අපිට යන්න තැනක් නැහැ ඒ හරියට. තව තියෙනවා අපි හොයාගෙන යන්. ඉතින් දැන් මේ යන්නේ අපි මහාවය ඉඳලා මයංගනේ පැත්ත. ඒ යන අතර ආයෙ ලස්සන තැනක් දෙකක් දැක්කොත් නැවත හම්බ වෙමු. කොහොමද දවල්ට කන්න ඕනේ සෑහෙන්න බඩගිනි උණු වතුර නාන්න. ලෝක පෙරස් දුමුත් ඇල්ලුවා උණු වතුරෙන්. ස්ටීම් කරලා ස්ටීම් බාත් දාලා ඉන්න. දැන් අපි යමු මේ රයිමන්දාරම් පිරුණු මාර්ගයේ දිගේ තවත් ගමනාන්තයක් හොයාගෙන.
සෑම හමුවීමකටම වෙන්වීමක් බැඳිලා තියෙනවා. ඉතින් මේ ඒ වෙන්වීම නැවත වතාවක් අපි මුණ ගැහෙමු. සුන්දර ගමනාන්තයකින්. මේ කඳුනගෙන එකයි සංචාරය කරන එකයි නවතින එකක් නෑ. මේ හරිත පැහැවන් කඳුයාය මගේ දිහා බලන් ඉන්නකත්. ඉතින් වෙලාව හරි ගෙදර යන්න දවස් 5ක් ඇවිද්දා. ඉතින් එහෙනම් සමුගන්න. අනේ පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, channel එක subscribe කරන්න දිනේෂ් පැතුම් නියතමානී ඉල්ලනවා. ඔයගොල්ලෝගේ කමෙන්ට්ස් වලට, ලයික් වලට, subscribe කරපු සියලුම දෙනාට බෙහෙවින්ම ස්තුතියි. ඇත්තම කියනවා නම් 85000කට ආසන්න හදවත් ප්‍රමාණයක් එකතු වෙලා ඉන්නවා. ඒ සියලු දෙනාටම ස්තුතියි. subscribe කරත් නොකරත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ විඳිනවා නම් මේ සබාදාම ඒකයි සතුට. ඉතින් සමුගන්නවා. අපි 18 වංගුවේ ඉඳලා කැරකිලා ඉන්න 18 වංගුවේ තව රවුමක්. මේක හරි සුන්දර ඉසව්වක්. ඉතින් සමුගන්නවා. ලොකු මේ සයිමන් කියමු. ආයිබෝවන්. ඒ සානේ මේක ඇක්සල් ගඳයි. සානේට ඔළුව ටිකක් රිදෙනවා. ඉතින් අපි සමුගන්නවා 18 වංගුවේ ඉඳන්. ආයිබෝවන් මම දිනේෂ්. හමුවෙමු තවත් ලස්සන ගමනාන්තයකින්. ජය වේවා.